ආයුබෝවන් මේ අපේ Rasa Kirula YouTube channel එක. කලබල වෙලාවකට ඉක්මනින් හදාගන්න පුළුවන් බත් එකක් තමයි අද හදන්නේ. රයිස් කුකර් එකේ, ප්‍රෙෂර් කුකර් එකේ වගේම සාමාන්‍ය විදිහට ලිපේ තියලා වුණත් ඔයගලන්ට මේ බත් එක හදාගන්න පුළුවන්. මේ තමයි තක්කරි බත්. අද මම මේක රයිස් කුකර් එකේ හදාගන්න නිසා රයිස් කුකර් එකේ භාජනයේ ලිපෙන් තියලා මේ විදිහට තෙල් මේසෙන් දෙකක් විතර එකතු කරගන්නවා. මෙතෙන්දී තෙල් මේසෙන් දෙක වෙනුවට තෙල් මේසෙන් දෙකක් එක ගිතෙල් හරි බටර් හරි එකතු කරගන්න පුළුවන් ඔයගලන්ට. තෙල් ටික හොඳට රත් වෙනකොට මම සුවඳ ද්‍රව්‍ය ටික ඔක්කොම මේ විදිහට එකතු කරගන්නවා. මෙතන කුරුඳු, එනසල්, කරාබු නැටි, බිරියානි මල් වගේම බේ ලීෆ් කීපයකුත් තියෙනවා. ඊළඟට මම මේකටම රම්පේ කරපිංචත් එකතු කරගන්නවා. ඇත්තටම දැන් මේ වෙලාවේ මේක හරි සුවඳයි. මේ ටික හොඳට බැද ගන්න ඕනේ. අපි ඊට පස්සේ තමයි සිහින්ව ලියාගත්ත බීරුණු ගෙඩි දෙක මේ විදිහට එකතු කරන්නේ. ඊළඟට දිග අතර කපාගත්ත අවුමිරිස් කරල් දෙක තුනකුත් මම මේ විදිහට එකතු කරගන්නවා. ලුණු ටික මෙලෙක් වෙනකොට මම මේකට එකතු කරනවා ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් තේ හැන්දා. දැන් අපේ ලුණු ටික දුඹුරු පාට වෙන්න ඇවිත් තියෙන්නේ. මේ වෙලාවේ මම තක්කලි එකතු කරගන්නවා. මෙතෙන්දි තක්කලි ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. තක්කලි වැඩිපුර එකතු කරුත් තරමට අපේ බත් එක රසයි. තක්කර ටිකක් මේ විදිහට මෙලෙක් වෙනකන් ලිපියේ තියෙන අතරේ මම මේකට කහ කුඩු, මිරිස් කුඩු වගේම ගරම් මසාලා එකතු කරගන්නවා. මේ අවශ්‍ය ප්‍රමාණයන් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට මම මේකට ලුණු ටිකකුත් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ තියෙන්නේ හොඳට සෝදලා වතුර බේරලා ගත්ත හාල් ග්‍රෑම් 500ක් සම්බ සහල් මම අරන් තියෙන්නේ. මේ ටික මම මේ විදිහට භාජනයකට දාගෙන කොත්තමල්ලි කොළ මිටක් විතරක් මේකට එකතු කරගන්නවා. මේ ටික හොඳින් මිශ්‍ර කරලා බත ඉදෙන්න අවශ්‍ය ප්‍රමාණයට මම මේකට වතුර එකතු කරනවා. ඊළඟට මම මේ ලිප් ඕෆ් කරලා රයිස් කුකර් එකකින් මේ භාජනය තියාගන්නවා. දැන් සාමාන්‍ය විදිහට රයිස් කුකර් එකේ බත් එක ඉදලා ඉවරයි. දැන් මම මේක මේ විදිහට භාජනයකට බෙදා ගන්නවා. මෙතෙන්දී කුරුඳු පොතු ඊළඟට බේ ලීෆ් ඒ වගේ තියෙන දේවල් අපිට අයින් කරගන්න පුළුවන් බෙදන අතරට. මේක ටිකක් තෙත ගතියක් එක තියෙන්නේ. ඇත්තටම මේක කන්න ගොඩක් අපිට කරීස් අවශ්‍ය නැහැ. මයොනයිස් ටිකක් එහෙම නැත්නම් මුදෝපු කිරි ටිකක් දාලා හදාගත්ත පිපිඤ්ඤ සලාදයක් වුණත් හොඳටම ඇති. ඉතින් හදිසි වෙලාවක ගෙදර අයට හදලා දෙන්න පුළුවන් තාම රස බත් එකක්. Rasa Kirula අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා, share කරලා, comment එකක් දාන්නත් අමතක කරන්න එපා.